වගේ බුදු බොක්කක් මට ඉන්න. මං දැන් ඌට කෝල් එකක් ගන්න හදන්නේ. පොඩ්ඩක් ඉන්න කෑ ගන්න එපා. වැඩ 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 වැඩ. ආ හෙලෝ, මං මේ දැන් උඹ මතක් කරා, මතක් කරා පස්සේ තමයි කෝල් එකක් ගත්තේ බං උඹට. ඔව් බං. හෙලෝ හෙලෝ ඩිල්ෂාන්, කොහොමද මචං? හොඳින් ඉන්නවද? ඔව් බං. නිවාඩු බං උඹ. උඹ නිවාඩුද? ඔව් දවස් 5කට පස්සේ බං නිවාඩු ගත්තේ. මේ වැඩක් නෑ බං අද ගෙදර හිටියා කියලා. අම්මා මේ උදේ ඉඳන් කෑ ගහනවා බං මගේ මේ අල්මාරිය අස් කරන්න ගිහිල්ලා දුන්නේ නෑ අරක නෑ මේක නෑ කී කී. ඔව් බං. ඉබන් අම්මා බැන්නේ. අම්මට බයින්න එපා කියපන් බං. ඈ මං උඹට මේ ගත්තේ බොහොම අර පෙරේද අරන් ගිය අර පොඩි ෂෝට පොඩි ෂෝටක් තියෙන්නේ බං. ජොකා ජොකා බං උඹට මේ අයියෝ උඹට නමම කියන්න ඕනේ බං. අන්නේ ජොකා. ඈ බං. තියෙනවා තියෙනවා. කහ පාර එකද බං? ඒකද අමිත් කියන්නේ බං. ඔව් බං. ඔව්. නිල් පාට එක මචං, නිල් පාට එක ප්‍රසාද්, නිල් පාට එකක් තියෙන ඒක ප්‍රසාද් බං. ඔව්. ආ උඹ එක මේ කළු පාට එක නේ බං? කළු පාට එක. ආ අන්න ඒක තමයි, ඒක තමයි. ආ ඒක මචං ගහලා තියෙන බං අර කෙල්වින් කියලා ගහලා තියෙනවා මං පටියේ. ඒක තමයි. උඹ ඒක මට ගෙනත් තියන් ඈ. අඩේ ඒක මම ඇන්දා මචං. ඒක මං ඇන්දා. ඔව් බං. ඔව්. ඒකේ තව පොඩි අලුත් තියෙනවා බං. නිකන්. ඒක මචං. ඒක මැදෙන් ඉල්ලුණානේ බං. මැද. ඔව් බං. ඒක ඉල්ලුණා මේ මම කියන්න. උඹ දැන් ඒක ගනි. උඹ ඒක අරගෙන හොඳට රෝල් කරපන්. රෝල් කරලා ගහගෙන උඹගේ කටේ. මේ මං අදින් පස්සේ උඹ මගෙත් එක්ක එන්න ඕනේ ඇඳුමක් ගන්න යද්දි මං උඹට මට උඹ මං උඹටත් එක්ක අරන් දෙන්නම්. ඒක හොඳයි මට. හරි බයි, හරි හරි. ඔව් බං. හරි මම තියන්නම් එහෙනම් ඈ. ඒ ජොකාගේ සිහිනය අයින් කරගන්න වෙයි මගේ. ඕක නම් අපි මගේ යාළුවෙක් ඉන්නවනේ කමෙන්ට් එකක් දාන්න.